මිනාස්සන් කොන්නිචිවා හැමෝටම සුබ දවසක්. ඉතින් ඔන්න අපි මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙන්න යන්නේ ඊ කෙයියෝෂි සහ නා කෙයියෝෂි නැත්නම් ඊ විශේෂණ සහ නා විශේෂණ නාමපදයක් එක්ක සහ ක්‍රියාපදයක් එක්ක කොහොමද සම්බන්ධ වෙන්නේ කියන එක ගැන. කෙයියෝෂි ගැන ආපු අපේ කලින් වීඩියෝ එක ඔයාලා බැලුවා නම් ඔයාලට මේවයේ කාල භේදය ඒ කියන්නේ වර්තමාන කාල, අතීත කාල, ඇත්ත සහ නැත අර්ථ හදාගන්න විදිහ දැනගන්න පුළුවන්. බලපු නැති අයට පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ලින්ක් එකට ගිහින් වීඩියෝ එක බලන්නත් පුළුවන්. හොඳයි. එහෙනම් අපි මුලින්ම බලමු කොහොමද මේ විශේෂණ පද නාම පදයක් එක්ක යෙදෙන්නේ කියලා. නා කෙයියෝෂි නා විශේෂණ නා විශේෂණයක් හා නාම පදයක් එකට යෙදෙන සෑම විටම විශේෂණ පදය හා නාම පදය අතරට නා යොදයි. උදාහරණයක් බලමු. කිරෙයිනා හනා දෙස්. කිරෙයිනා හනා දෙස්. ලස්සන මලක් වේ. කිරෙයි කියන්නේ ලස්සන කියන එක. කලින් වීඩියෝ එක බැලුවනම් ඔයාලා දන්නවා අන්තිමට ඊ අකුරක් තිබුණත් මේක විශේෂ නා කෙයියෝෂියක් කියලා. හරි. ඊට පස්සේ තියෙනවා හන. හන කියන්නේ මල. මේක නාමපදයක්. එතකොට දැන් ඔයාලට පේනවා කිරෙයි සහ හන කියන නා විශේෂණය හා නාමපදය අතරට නා යොදලා තියෙන විදිහ. තව උදාහරණයක් බලමු. කොරේවා බෙන්රිනා උචි දෙස්. කොරේවා බෙන්රිනා උචි දෙස්. මේක පහසුකම් සහිත ගෙයක් වේ. බෙන්රි කියන නා විශේෂණයත් ගෙය කියන නාමපදයත් අතරට නා යොදලා තියෙනවා. ඉතින් ඔයාලා මතක තියාගන්න මෙන්න මේ වගේ ඕනිම නා විශේෂණයකට පස්සේ නාමපදයක් යෙදෙනකොට අනිවාර්යෙන්ම නා විශේෂණයත් නාමපදයත් අතරට නා දාන්න ඕනේ. ඊ කෙයියෝෂි ඊ විශේෂණ ඊ විශේෂණයක් සහ නාමපදයක් එකට යෙදෙන විට විශේෂණ පදය හා නාමපදය අතරට කිසිවක් නොලියා සාමාන්‍ය ආකාරයටම තබයි. උදාහරණයක් බලමු. අතරශී කබාන් දෙස්. අතරශී කබාන් දෙස්. අලුත් බෑගයක් වේ. මේ වාක්‍යයේ ඔයාලට පේනවා අතරශී අලුත් කියන ඊ කෙයියෝෂියත් කබාන් බෑගය කියන නාමපදයක් අතරට අලුතින් මොනවත්ම එකතු වෙලා නැහැ. තව උදාහරණයක් බලමු. චීසයි උචි දෙස්. චීසයි උචි දෙස්. කුඩා ගෙදරක් වේ. ඕනෙම නාමපදයකට කලින් ඊ විශේෂණයක් එකතු වෙන්නේ මෙන්න මේ විදිහට. හොඳයි. එහෙනම් දැන් අපි බලමු විශේෂණ පදයක් නැත්නම් කෙයියෝෂි ක්‍රියාපදයක් එක්ක සම්බන්ධ වෙන්නේ කොහොමද කියලා. නා කෙයියෝෂි නා විශේෂණ ක්‍රියාපදයකට පෙර නා විශේෂණයක් යෙදෙන විට විශේෂණ පදය අගට නී එක් කරයි. උදාහරණයක් විදිහට අපි බලමු කකිමස් හා හනශිමස් කියන ක්‍රියාපද සමග කොහොමද නා කෙයියෝෂියක් එකතු වෙන්නේ කියලා. කකිමස් කන්තන්නී කකිමස්. කන්තන්නී කකිමස්. පහසුවෙන් ලියනවා. කිරෙයි නී කකිමස්. කිරෙයි නී කකිමස්. ලස්සනට ලියනවා. හනශිමස් shinsetsuni hanashimasu. shinsetsuni hanashimasu. කරුණාවන්තව කතා කරනවා. ගෙන්කිනි හනශිමස්. ගෙන්කිනි
හනශිමස් සෞඛ්‍යවත්ව කතා කරනවා. ඔයාලට මෙතනදි බලාගන්න පුළුවන් මේ ක්‍රියාපදවලට කලින් එකතු වෙලා තියෙන හැම නාකේයෝෂියකම අගට නි එකතු වෙලා තියෙන විදිහ. ඉතින් අපි දැන් මේ ඉගෙන ගත්ත විදිහට තමයි ක්‍රියාපදයකට පෙර නා විශේෂණයක් යොදන්නේ. ඊකෙයෝෂි ඊ විශේෂණ ක්‍රියාපදයකට පෙර ඊ විශේෂණයක් යෙදෙන විට විශේෂණයේ අගට ඇති ඊ ඉවත් කර කූ යොදයි. කකිමස් ලියනවා. ඕකිකු කකිමස් ඕකිකු කකිමස් ලොකුවට ලියනවා. චීසකු කකිමස් චීසකු කකිමස් පොඩියට ලියනවා. මිමස් බලනවා. තනොෂිකු මිමස් තනොෂිකු මිමස් සතුටුදායකව බලනවා. ඔමොශිරොකු මිමස් ඔමොශිරොකු මිමස් විනෝදජනකව බලනවා. ඉතින් මේ විදිහට ඊ විශේෂණයක අගට තියෙන ඊ ඉවත් කරලා කූ එකතු කරලා තමයි ක්‍රියාපදයකට ඊ විශේෂණයක් එකතු කරන්න ඕනේ. වීඩියෝ එක බැලුවට ගොඩක් ස්තුතියි. හැමෝටම සුබ දවසක්.